नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। कार्णिक वासनावंत पिन्नतुनी पुत्र दार धनादि उपकरण परिच्छागो दान पारमी अत्तनो अंग परिच्छागो दान उपपारमी अत्तनो जीवित परिच्छागो दान परमत्त भारम। पुत्रदार एवगेम धनय आदि उपकरण परित्यागे दान पारमिताव कियला हंदुन्वनवा। एवगेम ले मस एस इस आदि अत्पा दंदीम शरीर अवयव परित्याग करीम दान उपपारमी हटियट हंदुन्वनवा। ईलंगटे तमागी जीविते परित्याग किरीम दान परमत्त पारमिता कियला हंदुन्वनु लबनवा। सामान्यं दान पारमिताव एकक वशयेन हंदुन्वत मेसे तुनकट बेदा त्रिविध बोधीन हटियट मे एवगेम पारमी हटियट हंदुन्वन्ने लौत्रा බුදු බව ප්‍රාර්ථනා කරගෙන කටයුතු කරන බෝසතාණන් වහන්සේලාගේ පාරමිතාව මෙන්න මේ විදිහට ත්‍රිවිධ පාරමිතාවන්ගෙන් යුක්ත වෙනවා. ඊළඟට මේ පච්චේක බෝධියට පැමිණෙන පිරුන්දම් පුරණ බෝසතාණන් වහන්සේ සම්පූර්ණ කරගන්න ඕනේ දාන පාරමිතාව සහ දාන උපපාරමිතාව දක්වා දියුණු මනසක් සිතක් ඇති කර ගැනීම තිබෙන්න ඕන. ඊළඟට ශ්‍රාවක බෝධියකට යන කෙනෙක් රහත් භාවය දක්වා කටයුතු කරන කෙනෙක් අදත් භාවනා කරන ඒ වගේම ආරාම චෛත්‍ය සකස් කරන මේ වගේ සකස් කරලා යම් කිසි කෙනෙක් රහත් බෝධිය දක්වා කටයුතු කරනවා නම් ඒ තනත්තා මේ දාන පාරමිතාව සම්පූර්ණ කරගන්න ඕන. ඉතින් පින්නතුනේ ඔබ කොච්චර දුරට මේ ශ්‍රාවක බෝධියට පච්චේක බෝධියට අවශ්‍ය පාරමිතා සම්පූර්ණ කරගෙන සිටිනවද කියන කාරණේ පිළිබඳව ඔබ තව තවත් උනන්දු වෙන්නයි මේ බණ කතාව ඔබට කියන්නේ. ඉතින් ඒ නිසා අපි හැම කෙනෙක්ම ශ්‍රාවකයන් හැටියට ඔබේ සිතේ තිබෙන පාරමිතාව, ඔබේ සිතේ තිබෙන දාන පාරමිතාව, ඔබේ රහත් බෝධිය දක්වා, රහත් භාවය දක්වාද, පච්චේක බුද්ධත්වයේ දක්වාද, උතුම් බුදු බව සඳහාද කියන දේ निश्चय වශයෙන් දැනගෙන පාරමී වඩන්නට සකස් කරගන්න ඕන. ඉතින් මේ මහබෝසතාණන් වහන්සේගේ දාන පාරමිතාව පිළිබඳව ඒ විවිධ ජාතක පොතේ ජාතක කතා ඇසුරින් ඔබට ඕනෑ තරම් මේ පරමත්ත පාරමිතාව ඒ වගේ උපපාරමී පිළිබඳව බොහෝ කතා වස්තු වලින් දැක ගන්න ලැබෙනවා. අද මම ඔබට අපට මේ ධර්ම කතාවල දැක්වෙන පිළින්දිච්ච මහරහතන් වහන්සේගේ तेरा अपदानी उन्वहांसे श्रावक पार्मिताव संपूर्ण करगातनट सपुरननद दान पार्मिताव पिलिबांदव खरुंतिकाक पहद्धी करान्नो। इते में पिलिबांदव में दाने अनुसास दक्कीम संदहा पिलिंदिच्च महारातन वहांसे तमंगी श्रावक पार्मिता महादाने पिलिबांदव मिन्न मिहिम खरुंतिरिपात कला। मीट कल्प लक्षेकट पेर පදුමුත්තර කියන බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙලා හිටියා. අන්නේ කාලේ ආනන්ද කියන රජුරු වෙනත් කෙනෙකුට ඉඩ ලබා නොදෙමින් ශ්‍රාවක සංඝයා කෙරෙහි සිව්පසෙන් උපස්ථාන කළා. එතකොට මේ පිළිඳිච්ච මහරහතන් වහන්සේ හංසවතී නගරයේ බොහොම ධන සම්පත් ඇති කුලයක ඉපදිලා ආනන්ද රජුරු වංගේ මිත්‍රයෙක් කියලා හිටියා. එතුම දවසක් ප්‍රාසාදයේ ඉඳ සිතනවා මටත් ගොඩාක් ධනෙ තියෙනවා මගේ ධනෙන්
ये पीरी इतरी अनतरा दिन बुद्धन वाहन सी इधर लोग पहाड़ ला इन्ने विलाव के माँग उन वाहन से दान देन नॉल इतने में पदुमा नाम राजकुमार याय दा पदुमा की राहत नुवे बुद्ध पामक महासंगन अट ऐतुन हा ऐंदे पुटु आदि बहु बांड द पिदु बाव उन वाहन से दाहं करना इतने मटे में किसी वक नुदुन पारदी महादान याक दिमी केला ये सर्व परिष्कार महादाने दीमी आदि ये वगी में कुशले सिद्ध करगन्नवा प्रतमां हितागत्ता ये अनुव बुद्धरजानन वहांसे प्रमुख लक्ष्य भिक्षुन वहांसेला पुदुनु पिनिस उड लक्ष्य कम करुवान लवा सकास्कल पूजा कला ये वगी में भिक्षुन वहांसेला परिभोग करन्ना यम यम देवल वे ये हेम देव लक्ष्य गाने सकास्कट पूजा करा अधे तकोटे पूजा में मैं पूजा व पुड़ा अपुन हेमु महागानों ना अदात मैं विशाल पूजा बंग सिद्ध करने काले के तमाय उब मैं कतावा हानी बलु मैं पूजा व त्रिविनस पूजा बाण्डा ते हेम देयात्मा लक्ष्य गाने सकास्करला आर आनंद राज्यरुवां करागी हिल वैंदल एक कटमी पितला हैदी वर्णु आये अपि होंदे दिन ना होंदे यार तिंग एक निशा राज्य तुम्हानी मटर महा लोकु चाइतसे के आखिती है तिउना एक अनहिती बलवत उमना कैत्वी राती नवा मटर पुलुवन ना उपकार या करन ये तमाय अपिटे मटर मिन्न में मागी दुःख नतिकर गये नी मसंधा मटर दान या दिन नोन राज मित्रिया उबे ये किरी मटे उबे तमाई समातो मुकुट दन राज्यरु विन काटवा दांदे नया नी दांदे नेट देन ने तो एक निशा मिह मकिया ने ये मकेरला राज्य तुम्हारा किए ना मगे राटा हुआ द मगे जीवित हुआ द उबे गे दुःख दूर करके नहीं मट उमना ना मां किसी म काम पाव किंतुरो मां उबटे एक दिन मकेरला मेर ලෝකාග්‍රව ඒ බුදුරජාණන් වහන්සේට සත්කාර කරන්න ලැබුණා කියන ලකූම සතුට ඇති කරගෙන අර දානීය දීමට සීල කටයුතු සූදානම් කරගත්තා සීල කටයුතු සූදානම් කරලා තිබුණේ ඒ සූදානම ඇතිව ඒ අනුව රජුරුව කියනවා ඔබට අවශ්‍ය ඕනම දෙයක් මගෙනුත් අරගෙන තන් දෙන්න කියලා අන්න අර මිත්‍රයාට ඉඩකඩ සලස්සලා දුන්නා ඉතින් මේ වෙලාවේ බුදුරජාණන් වහන්සේට මේ පදුමුත්‍ර කියන බුදුරජාණන් වහන්සේට මේ දානීය පිළිගැස්වීමට ආරාධනා කරලා මේ කුමාරයා මොකද කළේ ප්‍රීතියින් පිනාගිය සිත් ඇතිව ඥාති හිතමිතුරු කොහොමද නම් රැස් කරගෙන මණ්ඩපයක් සකස් කරලා නා වැටකේ හෙළපියුම් රත්පියුම් විවිධ මල් වර්ගවලින් සරසලා උඩ පාවඩ මේ සෑම දෙයකින්ම අංග සම්පූර්ණ පිළිල කරගෙන දානයක් දෙන්න ලෑස්ති කරගත්තා. ඉතින් මෙන්න මේ විදියට මේ දානය පිළිගන්නවා. මෙන්න මේ දානය පිළිගැන්වීමේදී පිළිඳිච්ච මහරහතන් වහන්සේ පින්වතුනි දේශනා කරනවා. මේ විදියට පදුමුත්තර බුදුරජාණන් වහන්සේ ඒ වගේම බොහෝ දිනාගේ හිත් පැහැදෙන ආකාරයට සර්ව පරිස්කාර සහිත මහා දානයක් මේ බුදුරජාණන් වහන්සේලාට සත්‍යයක් පුරාම මේ දානය පිළිගැන්නවා. ඉතින් මෙන්න මේ දානය සත්වින දිනේදී පදුමුත්‍ර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මාතුළු සංඝරට සර්ව පරිස්කාරයේ දානය දුන් මේ පුරුෂයා සසර බොහෝ සැප සම්පත් ලබා කල්ප ලක්ෂයකින් මතු කල්ප ලක්ෂයකින් මතක තියාගන්න ඕන ලොව පහළ වෙන ගෞතම බුද්ධ රාජ්‍ය ශාසනයේ පිලින්ද වච්ච නමින් ශ්‍රාවකීක් වී දේවතාවන්ට ප්‍රියමනාප පුද්ගලයන් අතරින් අග්‍රස්ථානය ලබන උතුම් මහරහතන් වහන්සේ කෙනෙක් බවට පත් වෙනවා කියලා එදා පදුමුත්‍ර බුදුරජාණන් වහන්සේටින් මේ ශ්‍රාවකයන් වහන්සේ විවරණ ලබාගත්තු විදිය අන්න බලන්න. දැන් එතකොට වර්තමාන සමාජයේ මේ විදියට පාරමී පුරණ අය ඉන්නවද මේ සිත් නැතුවම ඉන්නවා ඒක නැත්නම් ඉන්නවා නමුත් ඊතාමඩුයි
පිළිඳිච්ච මහරහතන් වහන්සේ පසු කාලයේදී ඒ අතීත තමන්ගේ චරිතය ප්‍රකාශ කරලා මේ දානීය උසස් ආනිසංස පිළිබඳව වෙන වෙනම උන්වහන්සේ ප්‍රකාශ කරනවා. ඉතින් මම හිතනවා මට කාල වේලාවක් ඇති වෙනකක් නැහැ මේ චත්‍ර දානී අනුසස් 8යි කුඩයක් පූජා කිරීමෙන් ඒ වගේම කුඩ පූජා කිරීමේදී අනුසස් 8ක් තියෙන සීත උෂ්ණ ආදීන් වැළකෙනවා ශරීරේ කුණු දැලිය ආදී නොගෑවි බොහොම සියුම් ලස්සන ශරීර ස්වභාවයන් ඇතුව උපදිනවා. ඉතින් ඒ වගේ මම සංසාරයේ විදිහට උත්පත්ති ලැබුවා කුඩ පූජා කිරීමෙන්. ඒ වගේම හිස මත මේ ජාතිය වෙනත් ජාතීන් සියලුම ජාතීන් අතර බොහොම ශ්‍රේෂ්ඨ කොට සලකන පුද්ගලයෙක් බවට පත් වුණා. ඉතින් මේ සියල්ල ලැබුණේ චක්‍ර දානේ කුඩ පූජාව යානිසස් වස්ත්‍ර දානේ තානිසසතිය 8ක්. ඒ වගේම වස්ත්‍ර දානේ තානිසස් 8ක් තියෙනවා. වස්ත්‍ර පුදා මගේ කර්මයට සුදුසු අනුසස් 8ක් මම ලැබුවා. රත්තරම් පාට ශරීරයක් මට ලැබුණ වර්ණයක් ලැබුණා. මේ රූප ශෝභාවක් ලැබුණේ වස්ත්‍ර පූජාව නිසා. රස් විහිදෙන ශරීර ස්වභාවයන් ඇතුළේ හිටියා. බොහොම ප්‍රතාපවත් දේහයක් මා තුළ තිබුණා. මගේ සිරුර ශරීරයේ සිනිඳුයි. ඒ වගේම මා හිස තුළ වුණත් නිරන්තරයෙන්ම ඉතාම ලස්සන වස්ත්‍ර දරන්න මට පුළුවන්කමක් ලැබුණි මේ වස්ත්‍ර දානී ආනිසංස නිසා. ඊළඟට පාත්‍ර දානෙත් ඒ වගේම තියෙනවා. බුදුරජාන් වහන්සේට මේ පාත්‍ර පුදා ඒ අනුරූප අනුසස් 16ක් ලැබුණ කියලා සඳහන් වෙනවා. දැලිපිහියා පිදීමේ නිසා දිව්‍ය මනුෂ්‍ය සම්පත් ලැබුණු බව මේවා සඳහන් කරනවා. ඊළඟට මේ තමතරව මේ දැලිපිහි ආදී පූජා කිරීම නිසා උන්වහන්සේට පුළුවන්කම ලැබුණා. ඒ තමයි සෑම කල්ලේ මේ සෑම කාලයකම සූර වීර දක්ෂතා ඇති පුද්ගලයෙක් බවට මම පත් වුණා කියලා සඳහන් කරන තවත් කරුණු 8ක් සඳහන් කරන වීර පාරමිතාව සම්පූර්ණ කරගන්න පුළුවන් ධෛර්ය සම්පන්න වුණා මේ දැලිපිහිය පූජා කිරීම නිසා. පිහි ඉදිකටු නියකපන දේවල් ඊළඟට වටාපත් පූජාව ඒ වගේම පෙරහන්කට පූජාව තෙල් තබා ගන්න බඳුන් පූජා කිරීම ඉදිකටු ආදී සකස්කට පූජා කිරීම මම හිතනවා මේ ධර්මදේශනාවේ වැඩි විස්තර සඳහා මේ ඉදිකටු පූජා කිරීමේ ආනිසංස මොනවද කියලා සමහර කෙනා සමහරට පුළුවන් කායික සුව ලබා ගන්න චිත්ත විවේකයක් ඇති කර ගැනීමට මේ ඉදිකටු පූජා ආනිසංස උපකාරණා. භික්ෂුන් වහන්සේලා අඳින අංශ කඩය නැ සීතල රටක නම් මේ ස්වීට එකක් වෙන්න පුළුවන්. ඒ වගේම උණුසුම්මට අඳින කබා මේ කමිසයක් වෙන්න පුළුවන්. මෙන්න මේව පූජා කිරීමත් නිසා මේ පරසිද්ධාන්නා නුවණ ලබා ගන්නට හැකියාවක් ලැබුණ බව සඳහන් කරනවා. තවත් තියෙනවා ආනිසංස ගොඩාක්. ඔබත් මේ පිළිබඳ විමසල දැන ගැනීමට උනන්දු වෙන්න ඕන. ඉතින් ඒ වගේම පටියක් මේ සිවුරු අඳන ආදිය මනාකොට බැඳලා තද කර ගැනීම සඳහා උන්වහන්සේට පටියක් අවශ්‍ය කෙනෙක් අවශ්‍ය භික්ෂුවට පූජා කරනවනේ. අන්න ඒක නිසා එළඹ සිටි සිහියෙන් යෝනිසෝ මනසිකාරය දියුණු කර ගැනීමට උපකාර වෙනවා. බියක් නැතිව දෙව්ලෝ මිනිස්ලෝ දෙකේම එක හා සමානව සැප සම්පත් ලබන්නට ඒක ඒ පටි පූජා කිරීම උපකාර වෙනවා. ඊළඟට තව තියෙනවා භාජන ආදිය පිදීම නිසා කෙනෙකුට ගිහි ජීවිතයක් ගත කළත් සංසාර ගමනේ භාර්යාවන් ඒ භාර්යාව ඒ හොඳ භාර්යාවක් ලැබීමට දාස් වැඩ කාර්යයන් ලැබීමට එවන් යාන වාහන මේ වගේ ගුණධම් ස්ත්‍රී සම්පත් ලැබීමට තරම් මේවා හේතු වාසනා වුණා. ඉතින් දැන් කෙනෙකුට හිතන්න පුළුවන් මේ භාජන පිදීම නිසා ඒ වගේ මහානිසංසයක් ලැබුණා. ඊත් එක්කම තව තාලි තාලක කිරුවේ මේ තැටිවලට පිඟන් ආදී දන් වලදී අවශ්‍ය උපකරණ වෙන්න පුළුවන්. ඒ අවශ්‍ය දේවල් පූජා කිරීම නිසා තමන්ට ගෘහි ජීවිතයක් ගත කරද්දී කවදාවත් එමදු දේවල් වලින් අඩුවක් වුණේ නැහැ. ඊළඟ බෙහෙත් පිදීම නිසා වීරය ඇති වුණා, වර්ණය ඇති වුණා, යසස් ඇති වුණා, සැප ඇති වුණා, උපද්‍රව නැති වුණා, සීළු අන්තරාවන් දුරු කරගන්න පුළුවන්කම ලැබුණා. හැම කාලෙම ගරු නම්බු නාම ලැබීමේ බොහෝම ප්‍රිය ශ්‍රේෂ්ඨ කෙනෙක් බවට මා පත් වුණා මේව පූජා කිරීම නිසා. ඊළඟ පාවහම් පූජා කිරීම නිසා
ඊළඟට මේ වගේ විහාරස්ථානයකට අවශ්‍ය කරන මේ දේවල් සකස් කරලා පූජා කිරීමෙන් තමන් හැම භවයකම අඩුපාඩුවක් නැතුව ඉපදුනා නම් ඉපදුනේ සංසාරි මෙන්න මේ වගේ දේවල් පූජා කරන නිසා අපි දන්න සමහර උදවි අද විහාරස්ථානයට අවශ්‍ය කොසු ඉදල් පිරිසුදු කරන දේවල් උපකරණ මේ හැම දෙයක්ම හැම කෙනෙක්ම සම බොහෝ දෙනා මේවා හිතාමතා සොයා බලා පූජා කිරීමෙන් සංසාරේ නිවන් දක්නාතුරු යන ගමනේ අඩුවක් නැතුව කටයුතු කිරීමට අපට ඒකාන්තයෙන් උපකාර වන පූජාවන්සේ සලකන්න ඕන. සරයටි පූජාව, බෙහෙත් පූජා කිරීම, ඒ වගේම යතුරු මේ දේවල් ඒත් වගේම තවත් අවශ්‍ය කරන පටි ඉස්සර දුම්බන පයිප පවා පූජා කරලා තියෙනවා. ඉතින් මේවත් ආනිසංසකන දේවල්. පහම් පිදීම, ධාතු කරඬු, ඒ වගේම සැලිවලම් ආදී දේවල් ඒ අවශ්‍යතාවය සලකගෙන පූජා කරලා. අද මෙමුදු පූජාවන් ඒ වගේම සිදු කරන වර්තමාන සමාජයේ අද මේක ව්‍යාපාරයක් කරගෙන තිබෙනවා. අද මේක ව්‍යාපාරයක්. මේක වරදව තේරුම් ගන්න එපා. පිළිඳවච්ච මහරහතන් වහන්සේ මේව පූජා කළේ තමන් උපේ සපයගත්තු දහඩිය මහන්සිය උපයගත්තු ධනය විපහදම් කරලා. ඔබට එසේ කරන නොහැකිව ඔබ අනිකුත් අවශේෂ ජනයා එක් රැස් කරගෙන ඔබ ප්‍රධාන වෙලා පූජා කරන්නත් පුළුවන්. වරදක් නැහැ. වරදක් වුණොත් වරදක් වෙන්නේ මේ දේවල් අවශ්‍යතාවයේ මතද අද මෙමුදු පූජාවන් කරන්නේ. මම කලින් සඳහන් කළා පාරමිතා පුරණ කෙනා පූජාවල් සිද්ධ කරන්නේ දානීය දෙන කෙනා දන් දෙන්න ඕනේ පිළිගන්නන්න ඕනේ ඒ විහාරස්ථාන ඒ වගේ ළමා නිවාස වැඩිහිටි නිවාස දුගී මගේ යාචකාදීන්ට අවශ්‍ය දෙයක් මිසක් අනවශ්‍ය දෙයක් දීලා පළක් වෙන්නේ නැහැ නේද ඉතින් ඒ නිසා ආනිසංස ලැබෙන්න නම් ඒ දේවල් සොයන බලලා විහාරස්ථානයක දුප්පත් ගෙදරක දුප්පත් කෙනෙකුට ඒ වගේ වැඩිහිටියෙකුට මොන තරම් දේවල් නම් අපිට අද සමාජී කරන්න පුළුවන්කම තිබෙනවද ඒ නිසා මේ බණ කතාව සඳහා පමණින්වත් නිවන් මාර්ගය කෙරෙහි ඇති කරගැනීමේ චේතනාව ඇති කරගෙන අන්දේව වගේ දන් දීම නෙවෙයි මේ පාරමී ගුණ සම්පූර්ණ කර ගැනීම තුළ පැහැදිලි කරා ඉතින් ඒක නිසා පින්නතුනි මේ හැම දෙයක්ම ඒ දේවල් පිළිබඳව සොයල බලලා ඇඳ පුටු මේස මේ ඕනම දෙයක් විහාරස්ථානයක අංගූපාංග පූජා කරනකොට ඒ අවශ්‍යතාවයන් සලකලා බලලා පූජා කරනවා නම් ඒෙන් ලැබෙන ආනිසංස අප්‍රමාණයි. එසේ නොවුනොත් ඔහි පූජා කරන්නන් වාලේ අර්ථයක් දන්නේ නැතුව ඔබ මේ දේවල් පූජා කළොත් ඔබත් කරගත්තු පිනක් නැහැ. ඒ වගේම ඒ උන්වහන්සේලා ගත්තු ප්‍රයෝජනයකුත් නැති වෙන්න පුළුවන්. ඒ නිසා පාරමී පුරණ කෙනා ප්‍රඥාව ඇතිව බුදුන් වහන්සේට සංඝයා වහන්සේට ඒ කර්ම ඒ වගේ මේ රැස්වන පරිදි කුසල කර්ම රැස්වන පරිදි ඒ දේවල් පූජා කිරීමට ඔබ හැම දිනම දැනුවත් වෙන්න ඕනේ ඒකයි මේ කරේ එතකොට ප්‍රඥා පාරමිතාවත් මේ දාන පාරමිතාව තුල තියෙනවා වීරය තියෙනවා ඒ දානයක් දෙන්න බෑ වීරය නැත්තම් ඒ වගේම සිල්වන්තකම තියෙනවා මෙහි අනුසස් දක්ිනවා එනිසා දීම කියන්නේ යමක් අමී විදියට මනාලෙස සකස් කරන සකසුරුවක් ඇතිව පිළිවෙලක් ඇතිව මතු ප්‍රයෝජනීය සලකගෙන එහි ප්‍රයෝජනවත් භාවය සලකගෙන දීම දාන පාරමිතාවක් කොට සලකනවා. ඉතින් පිළිඳ වච්ච මහරහතන් වහන්සේගේ ඒ ශ්‍රාවක බෝධිය සම්පූර්ණ කරගැනීමට දන් දුන්නේ ඔන්නෝය විදියටයි. එහෙමනම් පින්වත් ඔබ හැම දෙනාමත් තමන්ගේ ශ්‍රාවක බෝධිය කවදා නමුත් ලබන්නට නම් මේ දාණය උසස් වූ දෙයක් එය ඒ විදියට පිළිවෙලකට සකස් කර පූජා කළ යුතුයි. ගිහි හෝ වේවා පැවිදි හෝ වේවා භික්ෂුන් වහන්සේලා වත් දායකයන් නොමග නොයොමි. ඒ වගේම දීපල සම්පත් ආදී විනාශ නොවන පරිදි ඒ දේවල් අර්ථවත් වන ආකාරයට පාරමී ගුණ වඩන්නට මේ දේවල් කටයුතු කළ යුතුයි. එසේ නොමෙතුව දිලින් දුප්පත් මිනිසුන් හරි හම්බ කරගත්තු දෑ සකස් කරගෙන කඩා වඩා ගැනීමේ පරමාර්ථයෙන් ලාභ ඉපීමේ පරමාර්ථයෙන් කීර්ති ප්‍රශංසා ලැබීමේ පරමාර්ථයෙන්
අයුතු ප්‍රයෝජන ගැනීමේ පරමාර්ථයෙන් දන් දීම නෙවෙයි ධර්ම පැහැදිලි කරන්නේ. ඒ නිසා පිළිඳ වච්ච මහරහතන් වහන්සේගේ උතුම් ගුණය පිහිටාගෙන ඒ පිළිබඳව තව තවත් උන්වහන්සේගේ තේර අපදාන කතා පොත විමසලා දැනගෙන තව තවත් අපි දන් දීමට උත්සාහවන්ත වෙන්න ඕන උනන්දු වෙන්න ඕන. ඒ නිසා පින්වත් ඔබ හැම දිනාටම මේ උතුම් දානේ පරමාර්ථයන් සාක්ෂාත් කරගන්නට මේ හැම සම්පත්තියක්ම තිබෙන මේ කාල සීමාව තුළ කටයුතු කරන්න හැම දිනා තුළම අවබෝධයෙන් යුක්තව කටයුතු කරත්වා පාරමී ගුණ සැපිරෙන පරිදි මේ දාන ආදී පින්කම් ඔබ තුළ සිදු කරගන්නට හැම දිනාටම ඒ උතුම් ඥානය අවබෝධය ධර්මඥානය හැම විටම ඔබ වෙත ලැබේවා ලැබේවා කියලා හැම දිනාටම ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු.